ආයුබෝවන්. මේ වසරේ දෙවන වරටත් පවත්වන ලංකාවේ දැවැන්තම මල් ප්‍රදර්ශනය ගැන කියන්නයි මේ සූදානම. සුවහස් මල් අභිමන් 2025 ජාතික උද්භිද උද්‍යාන දෙපාර්තමේන්තුව අධීක්ෂණයෙන් කොළඹ දිස්ත්‍රික්කයේ සුවහස් මල් සමිතිය එකමුතුවෙන් සංවිධානය කරන වසරේ දැවැන්තම මල් ප්‍රදර්ශනය දෙවන වරටත් කොළඹ දියත උයන පරිසරයේදී නොවැම්බර් 24, 25, 26 සහ 27 යන දින හතර පුරාවට උදෑසන 8 සිට රාත්‍රී 8 දක්වා පැවැත්වෙනවා. ඉතින් ඔබට අවශ්‍ය සියලුම පැළ එකම තැනකින් ලබා ගන්න ඔබත් පැමිණෙන්න.